පත්තු කරන්න. දුදු මැණිකයි. ඔන්න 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 ඔන්න. නටන. මක් කරයිද දැන් මේක? ලැජ්ජයි කරලා. ආ. අනිත් එකත් පත්තු කරන්න. අන්න පත්තු කරා. Happy birthday to you. Happy ඒක හොඳයි වෙනම තිබිච්ච එක. Birthday, happy birthday. මං අල්ලගන්න. හරි. To you. ආ ඔක පිඹින්න. දැන්. හරි. ආ දැන් කපන්න වයිට් එක. දැන් කපන්න. ආ දැන් පැත්ත ආයි ආයෙත් අල්ලගන්න ආයෙත් අල්ලගන්න ආයෙත් අල්ලගන්න. ඕ පැත්තට නෙවෙයි අම්මේ මේ පැත්තට. නෑ ඉතින් අම්මා කපලා දෙන්නම්. අම්මේ ආයි පාරක් අරක දාන්නකො මට කුණු අනේ බෑ. කෑල්ලක් කපලා දෙන්න. ආ කෑල්ලක් කපා ගන්න. අයියට දෙන්න. කෑල්ල අරගෙන අයියට කවන්න. අයියට කවන්න, ඔව්. කවන්න, අම්මට කවන්න, සීයට කවන්න. අයියගේ දතුත් නෑ ඔක්කොම. ඒ තනි දලයා ඒ. හරි ඈ. කො. ඔව් ඔතනින් ඔතනින්. ඔහොම ඉන්න ඔහොම ඉන්න ඔහොම ඉන්න. නැත්තම් වීඩියෝ එකක් එන්නේ. එහෙමයි පුතේ. තව එහාට යන්න සුදු අම්මි. හරි හරි. අයියෝ. තාත්තේ මේක ආයි පත්තු කරන්න. ආ හැපි බර්ත්ඩේ සුදු මැණික ඈ. ආ දැන් කන්න ඇති ඉතින්. ඔය කන්න ඔයා. ආ නංගි කන්න. ආ සුදු අම්මට කෑල්ල දෙනවා මම. සුදු ඔහොමම ගිහින් සුදු අම්මටත් එකක් දෙන්න. හරි. ආය අට සුදු අම්මලා අට. හරි අර ඔක්කොමලා කෑවා ඔක්කොමලා කෑවා. ඇති හරි ඒක. ඔන්න ඔන්න නංගි අතට දෙන්න නංගි අතට දෙන්න නංගි අතට නංගි අල්ලගන්න. අල මේ මෙහාට නෑ සුදු මහත්තයා. අනේ වා දෙන්න. කඩ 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 කඩ. අය එහාට එන්න ඔය එහාට පේන්නේ නෑ. හරවන්න වෙන්නේ. පේන්නේ. තොපි වර්ෂාව. අන්න නංගි ගිෆ්ට් එක ඈ තාත්තා දෙන්න මේ ගිෆ්ට් එක. ආ ගිෆ්ට් එක. ඔව් බෝනික්කෙක් හොඳේ. නෑ. ආ බලන්න ඔයා කැමතිද කියලා ඒකට. අන්න මං දෙන්නම්. ආ ඉන්න ඉන්න ඉන්න. බලන්න කැමතිද කියලා ඒකට. මං ආතයි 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 දිහලා බලන්න ඒක මොකද්ද කියලා. ආ. ඉන්න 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 ඔපන් කරන්න. ආ මෙන්න සෙනාය කියලා ගහලා තියෙන්නේ නේ. ස්කූල් බෑග් එක. ස්කූල් බෑග් එකක් දුන්නා. සෙනායා. අන්න සෙනායගේ. හොඳයි නේ? සෙනායා. හරි. සෙනායගේ ස්කූල් බෑග් එක ඈ. ආ තව තියෙනවා නේ ගිෆ්ට් තව තියෙනවා. අනේ මම දෙන්න. ආ අයියා දෙන්න මේක සුදු අම්මලා ගානේ ඈ. ආ මේක සුදු අම්මා ගානේ නංගිට. ඔන්න ගිෆ්ට් එක හම්බ වුණා. බරයි. ආ ඒක ඕපන් කරලා බලන්න දෙන්නම. ආ දෙන්නම ඕපන් කරන්න. අර සීයන් යන එක කොහොමද මේක? සීයාගේ ආපහු දෙක කකුලේනේ. ඒක කකුලේනේ. සීයාගේ අපර දෙක කකුල. ඔක සෙරප්පු දෙක දෙන්න. ඔක සෙරප්පු. සීයාගේ තෑගි කල්තියාම සීයා කල්තියාම දීලානේ. ආ ආ සුදු මැණික. ආ මේ සීයාගේ තෑග්ගත් අරන් ඉන්න. ආ මේකත් අරන් ඉන්නකෝ. ආ හොඳ දුවනේ හරි හරි හරි. සීයා thank you. එපා ඔක කඩන්න නෑ. ඔහොම මේ පොර කනවා දෙයියනේ. දෙන්නම වැටිලා ඒක කඩනවා. අයින් වෙන්න පුතේ. මේ බලන්නකෝ කඩපු කැඩිල්ල. අයියා නැගිටින්න පොඩ්ඩක්. කුඩල ඔව් මෙන්න. නැගිටින්න නැගිටින්න. දෙන්නම නැගිටින්න. අර ඩෙස්ක් එක ගන්න ඩෙස්ක් එක ගන්න. ආ සීයාගේ තෑග්ගත් උඩින් තියන්න. සීයාගේ තෑග්ගත් උඩින් තියන්න නැත්තම්. ඒක එහාට යනවනේ. වීඩියෝ එක පේන්නේ පුතේ. ඔය එහාට යන්න. පොඩ්ඩක්. ඉන්න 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 ඉතින්. සීයා කොහෙද යන්නේ? ආව් මෙන්න.. Good. ආ. Thank you සුදු අම්මේ. අනේ සුදු මැණිකට තියෙන තෑගි. අන්න නංගට ලස්සන ෆ්‍රොක් එකක්. හරි හැඩයි. මෙන්න පොප්කෝන් හොඳේ. ආ. ආ දැන් හරි නේ. මාරි බිස්කට්. ඔහොම thank you කියන්න ඕනේ ඉතින් නංගා. Thank you. Welcome. ආ හරි.